සුබ දහවලක්. අද 2025 දෙසැම්බර් 23. ඔබ සැමට ඉතාමත් සුබ දවසක් වේවා. මෙන්න අද දවසේ ඔබ දැනගත යුතු ප්‍රධාන ක්‍රිප්ටෝ පුවත් පහ. 1. ට්‍රම්ප් මීඩියා සමාගම ඩොලර් මිලියන 40කට අධික බිට්කොයින් මිලදී ගෙන ඇති බවට වාර්තා වන අතර එය සමාගමේ කොටස් මිල ඉහළ යාමට හේතු වී තිබෙනවා. 2. BlackRock ආයතනය විසින් ඩොලර් මිලියන 182ක බිට්කොයින් සහ ඩොලර් මිලියන 91ක එතීරියම් කොයින්බේස් ප්‍රයිම් වෙත මාරු කර තිබෙනවා. 3. අද දිනේ ක්‍රිප්ටෝ මිල ගණන් අනුව බිට්කොයින් මිල ස්ථාවරව පවතින අතර අනෙක් ප්‍රධාන කෝයින් මිලවල මිශ්‍ර ප්‍රවණතා දක්නට ලැබෙනවා. 4. ගත වූ සතිය තුළ ක්‍රිප්ටෝ ආයෝජන අරමුදල්වලින් ඩොලර් බිලියන 1කට ආසන්න මුදලක් පිටවී ඇති බව වාර්තා වෙනවා. 5. බිට්කොයින් මිල ඉහළ යාමත් සමග අනාගත වෙළඳපොළ ප්‍රවණතා පිළිබඳ විශ්ලේෂකයින්ගේ අවධානය වැඩිව තිබෙනවා. දැන් අපි වත්මන් වෙළඳපොළ මිල ගණන් විමසා බලමු. බිට්කොයින් ඇමරිකන් ඩොලර් 87,348.03. Ethereum American dollar 2,958.28. Solana American dollar 124.42. Cardano American dollar 0.3650. Ripple American dollar 18821. මෙම තොරතුරු ඔබගේ ආයෝජන තීරණ සඳහා ප්‍රයෝජනවත් වේවි කියා අපි හිතනවා. නැවත හමුවෙමු. ඔබට ජයග්‍රාහී දවසක්.